hello guys. අද මම ඔයගලන්ට අරන් ආවලා තියෙන රුපියල් 38100කට වගේ සුපිරි low budget PC build එකක්. මේ PC එකේ මිල වෙන්නේ රුපියල් 38100ක් විතර. ඔයගලන්ට මේ PC එකේ රුපියල් 38100ක් ඉඳන් ගල ඔයගලන්ට ගන්න තියෙන Monterey keyboard එකයි mouse එකයි අරගෙන ඔයගලන්ට කරන්න තියෙන play කරන එක විතරයි. ඔය game ගහන්න පුළුවන් එක්ක ඔයගලන්ට editing කරන්න පුළුවන්. අපි දැන් යමු වීඩියෝ එකට. Hi guys, අද මම මේ PC එකේ CPU එක විතර තෝරගෙන තියන්නේ Core i3 3rd gen CPU එක. මේක ඇවිල්ලා i3 3220 කියන මොඩල් එක. මේක MSK එකේ රුපියල් 2000ක් වගේ මුදලක් තමයි වෙන්නේ. මේකට මේ CPU එකට රුපියල් 2000කට වගේ අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම CPU එකක්. මේකට 3 month warranty එකක් ඔයගලන්ට හම්බ වෙනවා. මෙතන පේනවා ඇති. මේක තියෙන්නේ MSK එකේ. අපි මේ CPU එක විස්තර ටිකක් බැලුවොත් එහෙම මේ CPU එකට තියෙනවා host දෙකක්. ඒ වගේම threads 4ක් තියෙනවා. අපිට මේ threads ගාන ටිකක් වැදගත් වෙනවා. ඒ වගේම 3.3 GHz CPU එකේ speed එකක් තියෙනවා. 3MB cache එකක් තියෙනවා. 5GTS ඊපස් speed එකක් තියෙනවා. watt 55ක් තමයි මේ CPU එකට ගන්නෙ. මේ CPU එක සාමාන්‍යයෙන් 2017ට අඩු games වගේ ටිකක් හොඳට play කරගන්න පුළුවන්. ඔයගලන්ට පේන ඇති මේකට GB 32 දක්වා RAM ටික support කරනවා. ඒ වගේම DDR3 1600 MHz support කරනවා. එයාගේ මේක Intel HD 2500 කියන graphic version එක තමයි මේකේ තියෙන්නේ. ඔයගලන්ට පේන ඇති මේක LGA socket LGA 1155 කියන socket එකට තමයි මේ CPU එක support කරන්නේ. ඒ වගේම මේක 64 bit support කරනවා. මේක ඒ වගේම Intel SSE 4.1 Intel SSE 4.2 කියන මේ version දෙකම මේකට support කරනවා. ඔයගලන්ට මේ version දෙක වැදගත් වෙන්නේ Android OS දාගෙන Android 11 වගේ OS දාගන්නවා නම් මෙන්න මේ 4.2 කියන මේකේ තියෙන මේ extension එක ඔයගලන්ට වැදගත් වෙනවා. අපි දැන් යමු මේ CPU එකට හරියන හොඳ cool එකක් බලන්න. මේ cool එකේ විදිහට මම තෝරගෙන තියෙන්නේ use CPU cool එකක්. මේකේ රුපියල් 1500ක් වගේ මුදලක් තමයි වෙන්නේ. MSK එකේ 3 month warranty හම්බ වෙනවා. අපි දැන් මේ CPU එක ගන්න හොඳ motherboard එකක් බලන්න. මේ අපි motherboard විදිහට තෝරගෙන තියෙන්නේ low budget H81 3rd gen motherboard එක. මේකේ 2 RAM slot තියෙන හින්දා තමයි මේ ගාන අඩු. මේක රුපියල් 6700ක් වෙනවා. මේකත් තියෙන්නේ MSK එකේ 3 month warranty එක්ක. ඕගොල්ලන්ට පේනද මෙතන USB port 4ක් තියෙනවා. ඒ වගේම VGA port එකක් තියෙනවා. මේ ටික අපිට හොඳටම ඇති මේ සාමාන්‍ය games video editing කරගන්න. අපි දැන් ඊළඟට තෝරගන්න යන්නේ අපේ RAM එක මොකක්ද කියලා. මම RAM එක විදිහට අපි තෝරගන්න තියෙන්නේ 8GB DDR3 1600 MHz RAM එක. ඔයගොල්ලෝ බලන්න මෙතන තියෙන්නේ 4GB වෙන්නේ තියෙන්නේ. අපි මම මෙතන තෝරගෙන තියෙන්නේ 4GB RAM stick දෙකක්. මොකද 8GB එකක් ගන්නට වඩා 4GB දෙකක් ගන්න එක අපිට හොඳට performance ගන්න පුළුවන්. ඕගොල්ලෝ අනාගතයේ 16GB දක්වා RAM එක අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඕගොල්ලෝ තනි එකපාර 8GB RAM stick එකක් ගන්න. මොකද මේ motherboard එකේ RAM stick දෙකයි ගන්න පුළුවන්. ඒතර අපි මෙතන 4GB දෙකක් ගහපුවම තව ගහන්න ඉඩ නැහැ. ඕගොල්ලෝ 16GB දක්වා යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා මෙතන එක 8GB RAM එකක් ගහන්න. එතකොට අනාගතේ ඔයා කල් එකතු කරගෙන තව 8GB RAM එකක් ගහලා මේක 16GB දක්වා වැඩි කරගන්න ඔයාලට පුළුවන්. අපි එතකොට මෙතන RAM එක රුපියල් 1900 ගානේ දෙකක් අපි මෙතනින් ගන්නවා. එතකොට 3800ක් වගේ මුදලක් වෙනවා RAM එකට. ඔයාලට මේ RAM එකට MSK එකේ 6 month warranty හම්බ වෙනවා. හරි ඊට පස්සේ අපි යන් අපේ casing එක බලන්න. අපි casing එක විදිහට තෝරගත්තේ golden field එකේ normal casing එකක්. මේක හැබැයි මේකේ fan එන්නේ නැහැ. අපිට fan ටිකක් වැදගත් නැහැ හැබැයි. cooling එකට වැදගත් වෙන ඒක අවුලන්නේ එච්චර රත් වෙන්නේ නැහැ මේ casing එක ඇතුළ. ඔයගලන්ට පේන ඇති මේකේ hard disk දෙකක් දාගන්න පුළුවන්. hard disk දෙකක් දාගන්න පුළුවන්. SSD දෙකක් දාගන්න පුළුවන්. මේක ඉතින් normal casing එකක් කිසිම අවුලක් නැහැ. ඉතින් මේක රුපියල් 4500කට වගේ වටිනවා MSK එකෙන් ගන්න පුළුවන් ඔයගලන්ට. අපි දැන් යන් ඊළඟ මේ part එක බලන්න. අපි ඊළඟ part එක විතර තෝරගත්තේ මෙතන මේ හොඳ use 500 watt gaming power supply එක. මම මෙතන 500 watt ගන්න හේතුව මොකක්ද දන්නවද? අපි ගන්න යන්නේ VGA කාඩ් එක තමයි GTX 660ක් ගන්න යන්නේ. අපිට මේ power supply එක තමයි හොඳටම වටින්නේ. මොකද මේ power supply එක අපි අරන් තියන්නේ watt 500 gaming power supply එක. මොකද අපේ VGA කාඩ් එකට හොඳටම current එක ඕනේ. ඒක වගේ මේ VGA කාඩ් එක රෙකමන්ඩ් කරන්නේ watt 450ක වගේ power supply එකක්. ඒ හින්දා මම watt 500 කියලා තා watt 50ක් වැඩිපුරත් එක කියලා watt 500 power supply එක දැම්ම MSK එකෙන්. මේක රුපියල් 3600ක් වගේ තමයි වෙන්නේ 3 month warranty එක්ක. අපි දැන් යමු අපේ ඊළඟ part එක මොකද්ද කියලා බලන්න. අපි දැන් ඊළඟ part එක විදිහට යන්නේ GTX 660 කාඩ් එක බලන්න. හරි අපි දැන් ආවේ Zotac GTX 660 2GB graphic card එකක් ගන්න. ඔයගොල්ලන්ට පේනද මේක රුපියල් 14500ක් වෙන MSK එකේ ඔයගොල්ලෝ graphic card එක ටිකක් ගද්දි හොඳට බලලා ගන්න. මොකද graphic card එක තමයි අපිට මේක වටිනම උපංගේ. මේගොල්ලන්ට පේනද මේක
අපේ PC parts වලින් මේක තමයි වැඩිම ගාණක් කියලා තියෙන රුපියල් 14500ක්. ඕගොල්ලන්ට කැමති නම් VGA card එක නැතුණම් මේ PC එක build කරගන්න පුළුවන්. අපි දැන් මේ PC එක VGA card එක gaming සහ editing කරන්න ඕන නිසා මම මේකට මේ වගේ සුපිරි VGA card එකක් දාලා තියෙනවා. මම මේකේ VGA card එකේ විස්තර ඉස්සරහට කියන්න. ඔයගොල්ලන්ට පේන්නේ මේ VGA card එකට 3 month warranty හම්බෙනවා. මේක ඇවිල්ලා Zotac brand එකේ. ඔයගොල්ලෝ Zotac brand එක කැමති නම් මේ VGA ගන්න පුළුවන්. MSK එකේ තමයි මේක තියෙන්නේ. අපි දැන් යමු මේකේ කොහොමද වැඩ කැලේ ටික බලන්න. මේක ඇවිල්ලා CUDA Force 960ක් තියෙන සුපිරි VGA card එකක්. මම මේක පාවිච්චි කරලා තිනවා. සුපිරි කියලා වැඩක් නැහැ. ඕනම ගේම රෙකෝඩ් කරන ගමන් ගහ ගන්න පුළුවන්. මේකේ 2GB VRAM එකක් තිබ්බට සුපිරියට තමයි මේකේ chip එක perform කරනවා. එයාගම GDDR5 memory type එකක් තමයි අපිට මේක බලා ගන්න පුළුවන්. 192 bit එකේ තමයි මේක වැඩ කරන්නේ. මේක ඇවිල්ලා තියෙන්නේ 2012 වුණාට තාම පරණ නැහැ. අවුරුදු 10ක් වැඩි වුණාට අවුලක්ම නැහැ. මේ VGA card එක ඕන වැඩක් තාම ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පේනයිද මෙතන Nvidia encode එක සහ Nvidia decode එක මේකට first gen තමයි support කරන්නේ. අපිට මේ දෙක ගොඩක් වැදගත් වෙනවා game record කරද්දී, ඒ වගේම game export කරද්දී, ඒ වගේම video edit කරද්දී ඔයගොල්ලන්ට හොඳටම වැදගත් වෙන්නේ මේ encode වල. එහෙනම් ඔයගොල්ලෝ මෙන්න මේ හොඳම encode තියෙන මේ වගේ සුපිරි brand එකේ low budget GTX 660ක් ගන්න පුළුවන් නම් ගන්න. මෙන්න තියෙනවා අපේ first gen මේකේ තමයි මේකේ Nvidia encode එක support කරන්නේ. ඔයගොල්ලන්ට පේනද මේකේ ගොඩක් brand තියෙනවා Nvidia GTX 7. අපි දැන් මේකේ ගන්න යන්නේ Zotac brand එක. අපි දැන් යමු මේකේ මොකක්ද අපි ගන්න hard එක බලන්න. අපි hard එක විදිහට තෝරගෙන තින්නේ GB 320 hard drive එකක්. මේක රුපියල් 1500ක තමයි වෙන්නේ. මේ මම මේ වෙන percentage වගේ වෙන මේකක තෝරගත්තේ MSK එකේ මේ GB 320 hard තිබ්බේ නෑ. ඒකයි මම මේකට තෝරගත්තේ. ඔයගොල්ලෝ කැමති නම් වෙන තැනකින් ගන්න පුළුවන් මේ 1500ක් විතර එන මේ GB 320 hard එක. අපි දැන් ගියොත් එහෙම මේකේ අපි ඔක්කොම ටික අපි මේ බැලුවා. ගණන් ටිකත් එක්ක විස්තරාත්මක. අපි දැන් ගමු මේකේ ගාන ටිකක් බලන්න. උගලන්ට පේන්නේ නැති මේක ඇවිල්ලා i3 අපි 3rd gen CPU එකක් තමයි තෝරගත්තේ. මේක රුපියල් 2000ක් වගේ වුණා. ඒකම CPU ගොල්ලෝ use normal cool එක තමයි යොදාගත්තේ. මොකද මේ CPU එක එච්චර රත් වෙන්නේ නැහැ. ඒ හින්දා normal cool එක දාගත්තේ 1500යි. motherboard එක H81 එකක් තෝරගත්තා රුපියල් 6700යි. RAM එක 8GB තෝරගත්තා. 4GB RAM දෙකක් තෝරගත්තා. හින්දා රුපියල් 3800යි. ඔයගොල්ලෝ තනි ස්ටික් එකක් තෝරගන්න නම් මෙතන රුපියල් තව 200ක් වැඩි වෙනවා. ඒ කියන්නේ රුපියල් 4000ක් වෙනවා 8GB තනි ස්ටික් එක. ඒකම මෙතන VGA card එක GTX 660ක් තෝරගත්ත රුපියල් 14500යි. golden wheel එකේ normal case එකක් තෝරගත්ත රුපියල් 4500යි. හැබැයි මේකේ fan නැහැ. ඔයගොල්ලෝ කැමති නම් fan එකක් දාගන්න වැඩිපුර ගාණක් ඇඩ් වෙනවා මේකට. ඒකම මේකේ watt 500 power supply එකක් අපි යොදාගත්ත රුපියල් 3600ක් වගේ වෙනවා. ඒකම hard drive රුපියල් GB 320 hard drive එක රුපියල් 10500ක් විතර වෙනවා. මේකේ total cost එක වෙලා තියෙන අපිට රුපියල් 38100ක් වෙනවා. මේකේ total cost එක රුපියල් 38100ක් වගේ වෙනවා. මේක low budget PC build එකක් කරන කෙනෙක්ට ගොඩක් වන්න. මම දැන් මේක ඉස්සරහට වෙන්න නම් මොනවද ගහන්න පුළුවන් game සහ edit කරන්න පුළුවන් software. ඔයගොල්ලෝ මේකේ monitor එක තෝරගත්තී මේ PC එකට monitor එක තෝරගන්න resolution එක අඩු monitor එක. මොකද ඒකට කිව්වොත් ඔයගොල්ලෝ සමහර games play කරද්දී මේකේ FPS loss වෙනවා. මොකද resolution එක වැඩි හින්දා. ඒ හින්දා ඔයගොල්ලෝ monitor එක තෝරගත්තී ගොඩක් resolution එක අඩු 900p 720p resolution එක වගේ පොඩි monitor එකක් තෝරගන්න. මොකද ඔය full HD වගේ monitor ගන්න යන්න එපා. ඒවට ගොඩක් FPS loss වෙනවා. ඔයගොල්ලෝ high end PC එකක් තියෙනවා නම් ඒක හොඳ monitor එකක් බලලා ගන්න. full HD වුණාට අවුලන්නේ නැහැ. අපි දැන් යමු මේකේ මොනවද ගන්න පුළුවන් games බලන්න. මම මෙතන මුලින්ම දාගෙන තියෙනවා අපේ Days Gone. මෙන්න මේ game එක. මේක ඇවිල්ලා i3 3rd gen එක තමයි මේ game එක play කරන්නේ. ඒ වගේම GTX 660 VRAM එක GTX 660 VGA card එකක 2GB VRAM එකක් එක්ක. ඔයගොල්ලන්ට පේනවාද මේක low දාලා 720p resolution එකෙන් ඔන්න අපි frame එකේ set graphics setting බලමු. මේක නම් හැබැයි 920p resolution තමයි ගහන්නේ. ඒ වගේම මේකේ සමහර setting low සමහර ඒවා medium දාලා තමයි මේකේ මෙයා play කරන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති සාමාන්‍යයෙන් average එක FPS 33ක් 34ක් ඒ වගේ යනවා. ඔයගොල්ලන්ට පේන ඇති සුපිරි VGA card තමයි අපි අරන් තින්නේ. හැබැයි මේ CPU එක ටිකක් bottleneck වෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති 100%ක්ම use වෙනවා CPU එක. ඒ කියන්නේ මේ power එක ඒ කියන්නේ CPU එකේ performance මදි මේ game එකකට. ඒ හින්දා ඔයගොල්ලෝ පුළුවන් තා budget එකක් අතේ වැඩිපුර තියනවා නම් Core i5 3rd gen CPU එකක් හෝ Core i7 3rd gen CPU එකක් තෝරගන්න මේ motherboard එක. හැබැයි තව budget එක ටිකක් වැඩි. ඔයගොල්ලන්ට පේනදී තායි සුපිරි game එකක් තමයි. ඒ වගේ මේක FPS 34ක් යනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් average එක. ඒකම ඔයගොල්ලන්ට පේනදී මෙයා record කරන ගමන් තමයි මේ FPS 34 යන්නේ. ඔයගොල්ලෝ මේක record කරන්න නැතුව normal සාමාන්‍යයෙන් play කරන්න ගන්නවා නම් මේක FPS 40ක් 45ක් ඒ වගේ යනවා. high resolution එක දුරොත් ඊටත් වඩා යනවා. අද දැන් බලමු Cyberpunk එක කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනදී Cyberpunk මෙතන 1080 720p resolution එකේ තමයි මේ ප්ලේ කරන්නේ. ඔයගොල්ලන්ට මම කිව්වේ ඔය ටිකක් අඩු low end PC එකක් තියෙද්දි ඔයගොල්ලෝ resolution එක අඩු monitor එකක් තෝරගන්න කියලා. ඒකයි අන්න ඒක හින්දා තමයි මම මේ අඩු resolution එකේ monitor තෝරගන්න කිව්වේ. දැන්
720p කියලා ගහද්දී ආයි සුපිරියට තමයි FPS frame rate එක වැඩ කරනවා. ඒ වුණාට full HD එකක් ගත්තොත් frame rate එක 15යි 20යි ඊට පස්සේ අඩු වෙනවා. ඒකයි මම කිව්වේ 720p resolution එකක් ගන්න කියලා. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ game එක මේ ටිකක් අලුත් game එකක්. මෙයා මේකේ low දාලා තමයි මේක play කරන්නේ සමහර setting medium. ඔයගොල්ලන්ට පේන්නේ නැති FPS average එක FPS 32ක් වගේ යනවා. ඒ වගේම මේකෙදිත් i3 13 CPU එක series 100ක් වගේ use වෙනවා. මොකද මේක bottleneck වෙනවා මේ CPU එක. The bug's planted. That's the most important thing. They'll just pray they don't find it. Gig shut and closed. හරි දැන් අපි ඊළඟ එක බලන්න. අපි ඊළඟට බලන්න යන්නේ Hitman 3 කියන එක. Hitman 3 මේක ඇල්ලා full මේක ඇල්ලා 720p resolution එකෙන් තමයි දාන්නේ. ගොඩක් setting low දාලා තමයි මේක play කරන්නේ. ඒගොල්ලන්ට පේන්නේ නැති VRAM එක ටිකක් බාගට වඩා පිළලා තියෙන්නේ. VRAM එක ටිකක් පින්නට කමන්නේ. හැබැයි මේක තීරුව රතු පාට වෙනකන් තීරුව VRAM එක පුරවගෙන VG එකට ගොඩක් කාලයක් පාවිච්චි කරන්න එපා. මොකද එතකොට VRAM එකට damage වෙන්න පුළුවන්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේක low දාලා තමයි මේ game එක play කරන්නේ. ඔයාලට වෙන ඇති FPS යන average FPS 31ක් වගේ යනවා. ඔයාලට වෙන ඇති FPS ටිකක් අඩු නැහැ. අර screen record එක on කරලා තියෙන හින්දා. සාමාන්‍ය මේක record කරන්නේ නැතුව ගන්න මීට වඩා FPS ගණක් ගන්න පුළුවන්. ඔයාලට වෙන ඇති මේකෙන් විත් FPS මේකේ CPU usage එක 85ක් 95ක් ඒ වගේ යනවා. මේක හැබැයි superiorම graphic තියෙන ඔයාලට පේනවා ඇති. ඔයගොල්ලෝ වෙන මේ normally FPS 49 50 ටන් යනවා ඔයගොල්ලන්ට පේනවා මෙතන. මේ average එක තමයි මෙතන FPS 37 කියලා පෙන්නලා තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පාවිච්චි කරලා යන ගාන. අපි දැන් ඊළඟට බලමු Fortnite කොහොමද ගහන්නේ කියලා. Fortnite නම් මෙයා full HD දාලා තමයි play කරන්නේ. මොකද Fortnite කියන්නේ ටිකක් graphic අඩු game එකක් ඉඳලා ටිකක් full HD දාලා play කරගන්න පුළුවන්. ඒ වගේම හැබැයි මේක low දාලා තමයි මෙයා play කරන්නේ. ඔයගොල්ලන්ට වෙන්නේ මේක FPS 62ක් 63ක් ඒ වගේ යනවා average එක. මේකේ CPU usage එකත් 80 ගාණක් යනවා. ටිකක් හොඳ CPU එකක් ගන්න මම නම් කියන්නේ. මේ CPU එක තවුලන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ CPU එකෙන් තමයි මේ game ටික ගහන්නේ. අපි දැන් ඊළඟට බලමු GTA V එක කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඔයාලට පේන්නේ නැති මේ GTA V එකත් full HD දාලා තමයි play කරන්නේ. මොකද GTX 660 කියන්නේ මේගොල්ලෝ recommend කරන VG card එක GTX මේ GTA V ගහන්න. මේකේ සාමාන්‍යයෙන් normal වගේ දාලා තමයි play කරන්නේ. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක normal දාලා play කරත් FPS 53ක් විතර යන record කරන ගමන් මේක record කරන ගමන් තමයි මේක ගහන්නේ. මේක record කරන්න නැතුව ගන්න FPS 60 70 ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේකේ GTA V online එකක් ගහ ගන්න පුළුවන්. stream කරන්න උනත් පුළුවන්. ඔයගොල්ලන්ට මොකද stream කරද්දී record කරද්දී එකම CPU GPU usage එක තමයි වැය වෙන්නේ. අපි දැන් යමු අපි ඊළඟ පාර්ට් එක බලන්න. අනිත් එක විදිහට තෝරගන්න තියෙන අපි RDR2 කියන ගේම් එක. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේකේ VRAM එකෙන් GB දෙකෙන් MB 1931ම යූස් වෙලා තියෙනවා. මේකේ ලෝ දාලා තමයි මෙයා ප්ලේ කරන්නේ 720p resolution එකෙන්. ඒ කියන්නේ බර වැඩි ගේම් ටිකක් ප්ලේ කරන්න අඩු resolution එකේ. ඔයාලට පේන්නේ මේක තමයි දැන්ට තියෙන graphic වැඩිම ගේම් එක. ඔයාලට පේන්නේ ඒක average FPS එක FPS 16ක් වගේ යනවා සාමාන්‍යයෙන්. ඒ කියන්නේ අඩුයි. ඒ කියන්නේ මේක හොඳ ගේම් එකක් හින්දා තමයි මෙච්චර අඩු වෙන්නේ. ඔයගොල්ලෝ මෙතනට CPU එක සහ තව ටිකක් VG එක වැඩි කරගත්තා නම් මීට වඩා හොඳ වැඩක් ගන්න පුළුවන්. සාමාන්‍ය මේක රෙකෝඩ් නොකර ගහනවා නම් FPS 30ක් වගේ යනවා මං හිතන්නේ. මොකද මේ රෙකෝඩ් එකට ගොඩක් කැපෙනවා. ඕන වෙන හැබැයි එහෙම ලැග් එකකුත් නැහැ FPS 18ක් ගියා කියලා. අපි දැන් යන්නේ ඔයගොල්ලෝ ඊළඟට ආසම ගේම් එකක් Call of Duty Warzone එක බලන්න. Warzone එකත් ලෝ දාලා තමයි මෙයා ප්ලේ කරන්නේ 720යි. මම ඔයගොල්ලන්ට කිව්වා අර මේ VRAM එක රතු පාට කරගන්න එපා කියලා. මෙහෙම ප්ලේ කරන්න හොඳ නැහැ. මේ VG card එකේ VRAM එකට ටිකක් අවුල් යනවා. ටික කාලයක් කොහොම පාවිච්චි කරද්දි මාස දෙක තුනක් පාවිච්චි කරද්දි VRAM එක අවුල් යනවා. හින්දා ටිකක් අර රතු පාට තීරුවේ නැන් නැතුව ඊට අඩුවෙන් පාවිච්චි කරගන්න බලන්න.
ඔයගලන්ට පේන්නේ නැති මේකේ average FPS එක 27ක් 28ක් ඒ වගේ යනවා. සාමාන්‍ය normal FPS එක 33 34 එහෙම යනවා. Call of Duty Warzone ගහන්න කැමති කෙනෙක්ට මේක නම් ආයේ සුපිරි PC එකක් ආයේ. රෙකෝඩ් ස්ට්‍රීම් කරන උනත් ස්ට්‍රීම් කරන ගමන් උනත් ඔයාලට මේ ගේම් එක ප්ලේ කරගන්න පුළුවන්. දැන් අපිට ඔය ගේම් ප්ලේ එක ටිකක් ලැග් වෙලා පෙවුනට ඒ උනට ඔය ගහන එක්කෙනාට ඕක ලැග් වෙනවා කියලා මේ තේරෙන්නේ නැහැ. ඔයගලන්ට වෙනදි සුපිරියටම වැඩ කරනවා. Enemy UAV overhead. හරියලුනේ නං මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ එක අවසන් වෙන්නේ. ඔයගලන්ට පේනද මේ 38100ක් වගේ low budget PC එකක් අපිට මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් කලින් දාගෙන නැති මේකේ ගහපු games මොනවද කියලා ඒක වීඩියෝ edit කරන්න පුළුවන් මේකේ සුපිරියටම. ඒ කියන්නේ මේකේ Nvidia encode එක තියෙන නිසා ඔයගොල්ලන්ට සුපිරියට මේ PC එකෙන් වැඩක් ගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකේ හමු වෙනවා. ඔයගොල්ලන්ට මොනවද තියෙන ප්‍රශ්න කියලා යටින් කමෙන්ට් වලින් දාන්න. එහෙනම් අපි අලුත් දවසකින් හමු වෙමු.